සුබදස් කිල්පිලිගන්න ඔගොල්ලෝ හැමෝම DIL Tech YouTube channel එකෙන් කියන තවත් අලුත් brand new video එකකට. ඉතින් අද video එකේදී unbox කරන්න යන්නේ RGB light script එක. ඉතින් මේ RGB light script එකේ quick review එකක් වගේ quick unboxing එකක් තමයි අද video එක කරන්න යන්නේ. එහෙනම් video එක යන කලින් මතක් කරන්න ඕනේ මම subscribe කරන්න. ඒ වගේම මේ වටනවා කියලා හිතනවා ඔයාගේ යාළුවෙක්ට share කරන්න නැත්නම් මතක ගන්න එපා. එහෙනම් වැඩි කතාවක් නැහැ. දැන් යමු video එකට. හරිද මේ විදිහට තමයි අපේ පැකේජ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ පොලිතින් බෑග් එක. ඉතින් මේ පොලිතින් බෑග් එක ඇතුලේ තමයි ඔක්කොම components ටික තියෙන්නේ. light script එක, එතකොට adapters එක, ඔය ඔක්කොම දේවල් තියෙන්නේ මේ පොලිතින් බෑග් එක ඇතුලේ. ඉතින් මේ පොලිතින් බෑග් එකෙන් එළියට ගත්තාම මේකේ ඔයාලට තවත් බෑග්ස් තුනක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ බෑග්ස් තුන ඇතුලේ තියෙන්නේ වෙන වෙනම අපේ script lights ටික. ඉතින් මේ වගේ එක එක script විදියට තියෙන්නේ මේක. ඉතින් මුලින්ම කියනවනේ මේක මීටර් 20ක් විතර දිග තියෙනවා. ඉතින් මේ තුනම එළියට ගමු. ඊට පස්සේ අපිට තවත් පුංචි බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පුංචි බොක්ස් එකේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ අපේ රිමෝට් එක සහ ඇඩැප්ටර් එක. ඊට කලින් කියනවනේ මේකට අපිට පවර් ඇඩැප්ටර් එකක් හම්බෙන්නේ නැහැ. ඉතින් ඔයාලට ඒක වෙනම බයි කරන්න ඕනේ. ඉතින් මේක පවර් ඇඩැප්ටර් එකක් නැතුව මේක ඔයාලට ප්ලග් කරගන්න බෑ කරන්ට් එකට. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට පවර් ඇඩැප්ටර් එකක් අත්‍යවශ්‍ය වෙයි. හරි ඉතින් අන්බොක්ස් කරගත්තා. ඉතින් මේක RGB light script එකක්. ඉතින් ඔයගලන්ට පේන ඇති මගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ලයිටින් එකක් තියෙනවා. ඉතින් මේ පැත්තේ ඔයාලට බලන්න පුළුවන් RGB light script එක. ඉතින් මේ තියෙන RGB light script එක. ඉතින් මේ විදිහට තමයි මමගේ RGB light set එක setup කරගෙන ඉන්නේ. ඉතින් මම මේක දාගත්තේ පස්සේ ඉතින් ඊට කලින් වීඩියෝ එක රෙකෝඩ් කරගත්තා unboxing එක. ඒකයි මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම කියනෝනේ මම මේක buy කරේ දරස් එකෙන්. ඉතින් ඔයාලට ඕන දරස් එකෙන් buy කරන්න පුළුවන්. මම පල්ලෙහා description එකේ link එක සඳහන් කරලා තියන්නම්. ඉතින් මේක ඔයාලට මේ කලර්ස් එක විදිහට මාරු කරන්න පුළුවන්. ඉතින් රිමෝට් එකෙන් ඔයාලට මේ ඔක්කොම මාරු කරන්න පුළුවන්. තාම මේක නිමිනින් පත් වෙන දාන්න ෆ්ලෑෂ්, එතකොට ෆේඩ් වගේ. ඉතින් ඔයගේ එක එක ඔප්ෂන්ස් ඔයාලට මේ රිමෝට් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවද මේ රිමෝට් එකේ තියෙන ඔප්ෂන්ස් කියලා. ඉතින් රිමෝට් එක ඔයාලට පාට බටන්ස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ බටන්ස් වල ඔයාලට මේක ඔබලා එක එක පාට වලට මාරු කර ගන්න පුළුවන්. ඔයාගේ ලයිට් එකේ කලර් එක. ඉතින් මම දැන් රෙඩ් එවුවොත් මගේ බෑග්ග්‍රවුන්ඩ් එක කලර් එක රෙඩ් වෙනවා. ඉතින් ඊට පස්සේ මම green එවුවොත් මගේ background light එක මේ විදිහට green color විදිහට එනවා. ඉතින් ඔයගේ වාට එක එක colors මාරු කරලා බලන්න පුළුවන්. ඒ වගේම මම මෙන්න මේ flash කියන එක එවුවොත් මේ විදිහට ඒක flash වගේ නිමිනින්පත් වෙන පටන් ගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ quick කියන එක එවුවොත් ඒක හයියෙන් නිමිනින්පත් වෙන්න ගන්නවා. ඉතින් පාට මාරු වෙන ඉතින් ඔයගේ හුඟක් දේවල් වෙනවා මේ RGB light script එකේ. ඔච්චර අත වශයෙන්ම කතා කරන්න තියෙන්නේ මේ RGB light script එක ගැන. ඒ වගේම මේකට අපිට ටිකක් දිග රිමෝට් එකක් හම්බ වෙන්නේ. ඉතින් සමහර light script සමහර RGB light script මම දැකලා තියෙනවා ටිකක් මේ වගේ භාගයක් විතර තියෙන පුංචි රිමෝට් එකක් හම්බ වෙනවා. ඉතින් මේකේ lights තුනක් තියෙන නිසා script තුනක් තියෙන නිසා මේ විදිහට ලොකු රිමෝට් එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔච්චරයි RGB light script එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මේක බයි කරන්න යනවද නැද්ද කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අදට මම sign out වෙනවා. මම DIL Tech YouTube channel එකේ සඳිල් නිදුවර.